ට iBෝන් කියලා පිළිගන්න. ඉතින් අද වීඩියෝ එකේදී කතා කරන්න යන්නේ YouTubersලා කොච්චර සල්ලි හොයනවද, කොයිතරම් YouTubersලා මාසෙට කොයිතරම් ගාණක් හොයනවද කියලා තමයි අද කතා කරන්න යන්නේ. ඉතින් වීඩියෝ එක පටන් ගන්න කලින් මතක් කරන්නම් අර්ශන ගිහන් කියලා YouTube එකේ සර්ච් කරලා මේ වගේ ඊමනි ගැන ගොඩක් වීඩියෝස් මම දාලා තියෙන channel එකේ. ඉතින් ඔයාලටත් ගිහිල්ලා බලන්න පුළුවන් channel එකේ ගොඩක් වීඩියෝස් තියෙනවා. ඊමනි ගැන subscribe කරන්න අමතක කරන්නත් එපා. ඉතින් අද වීඩියෝ එකේදී කතා කරන්න යන්නේ මේ YouTubersලා කොයිතරම් සල්ලි වෙනවද කියලා. ඉතින් මෙතන මම YouTubersලා දෙන්නෙක් ගත්ත ලංකාවේ ප්‍රසිද්ධ එක තමයි එක්කෙනෙක් තමයි චනුක්ස් ප්‍රෝ, අනිත් එක නවස්ති. ඉතින් මේ channel දෙකෙන් අපි බලමු මේගොල්ලෝ කොයිතරම් සල්ලි හොයනවද කියලා. හැබැයි මතක තියාගන්න ඕනේ මේක සම්පූර්ණ YouTube ආදායම කියන්නත් බෑ. මොකද YouTube වලින් මෙතනදී අපි කතා කරන්න යන්නේ අපිට බලන්න පුළුවන් ඉන්නේ YouTube වලින් විතරක්. ඒ කියන්නේ Google AdSense එහෙම නැත්නම් YouTube වලින් ad දාලා එතනින් හම්බෙන ගාන විතරක්. මෙතනදී වස්ති සමහරක් වෙලාවට එක product apps ගැන ප්‍රොමෝෂන් කරනවා. ඉතින් ඒවා දාලා වෙන්නේ නැහැ. ඉතින් මේක අපි බලන්න යූස් කරන වෙබ්සයිට් එක තමයි socialblade.com කියන වෙබ්සයිට් එක. ඉතින් ඔයාලටත් පුළුවන් ඕනම කෙනෙක්ගේ YouTuber කෙනෙක්ගේ විස්තර මේකෙන් බලා ගන්න. හැබැයි මෙතනදී එක දෙයක් තියෙනවා YouTuber කෙනෙක් බලන්න යන YouTuber ගේ subscribersලා ගාන hide කරන්න. ඒක එහෙම නැත්නම් subscribersලා ගාන hide කරන්නේ නැතුව තියෙන්න ඕනේ. subscribersලා ගාන බලා ගන්න පුළුවන්කම තියෙන්න ඕනේ. ඉතින් සමහර channels තියෙනවා මේ ගාන hide කරලා තියෙන්නේ. ඉතින් ඒ channel වල බලන්න බෑ. ඉතින් අනිත් channel වල අපිට බලා ගන්න පුළුවන්. ඉතින් මුලින්ම කරන්න ඕනි වා YouTuber ගේ අදාළ YouTuber ගේ channel එකට යන්න. channel එකේ home page එකට ගිහිල්ලා මෙන්න මෙතන තියෙන මෙන්න මේ link එක copy කරගන්න. මේ link එක copy කරගන්න. සමහරක් වෙලාවට මෙන්න මේ වගේ නමක් එක්ක තියෙන්නේ. තවත් සමහර වෙලාවට තියෙන්නේ මෙන්න මේ වගේ code එකක් එක්ක. ඉතින් ඔයා copy කරගන්න ඕනේ මෙන්න මේ channel කියලා ඊට එහා පැත්තෙන් තියෙන කෝඩ් එක හරි ඊට එහා පැත්තෙන් තියෙන යූසර්නේම් එක හරි තමයි කොපි කරගන්න ඕනේ. ඉතින් මේ විදිහට කොපි කරගත්තා පස්සේ ඔයා යන්න ඕනේ socialblade.com කියන වෙබ්සයිට් එකට. ඉතින් මේ socialblade.com එකට ගිහිල්ලා මෙතන දකුණු පැත්තේ right click කරලා paste දෙන්න. ඊට පස්සේ මම දුන්නා. හොඳයි. දැන් බලා ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට තමයි ඒ අවස්තිලාගේ channel එකේ stats අපිට පෙන්වන්නේ. ඉතින් මෙතනදී ඔයාලට බලා ගන්න පුළුවන් මෙයාලා දැනට වීඩියෝස් කීයක් අප්ලෝඩ් කළාද, subscribersලා කොච්චර ගණක් ඉන්නවද, සහ මේ වෙද්දි වීඩියෝස් වල views කොච්චර අවිල්ල තියෙනවද, මෙයාගේ රට මොකද්ද, channel එකේ type එක මොකද්ද, ඒ වගේම තමයි මේ channel එක හදලා තියෙන්නේ කවදද කියලාත් බලා ගන්න පුළුවන්. ඉතින් ඊළඟට ගත්තම මෙතනදී මෙයාලා rank එකක් දෙනවා. social blade rank කියලා. ඉතින් වෙබ්සයිට් එකෙන් දෙන rank එකක් තමයි මේක සම්පූර්ණ world wide rank එකක් දෙන්නේ. ඒ වගේම තමයි subscribers rank එක කියන්නේ ලෝකෙම subscribersලා ගාන අතින් මෙයාලා ඉන්නේ කී වෙනිටද කියලා. එතන මෙයා ඉන්නේ 20000ට තමයි මෙයාලගේ rank එක. 20413 rank එක. ඉතින් ඒ වගේම තමයි video views වලට rank එකක් දෙනවා. ඒ වගේම තමයි ලංකාව ඇතුළත rank එකකුත් මෙයාලා දෙනවා. ඉතින් අපිට බලා ගන්න පුළුවන් තවත් දෙයක් තමයි පහුගිය දවස් 30 ඇතුළත subscribersලා කොච්චර ඇවිල්ලා තියෙනවද කියලා. ඉතින් 14000ක් ඇවිල්ලා තියෙනවා වස්තිලාට subscribersලා පහුගිය දවස් 30 ඇතුළත. ඒ වගේම බලා ගන්න පුළුවන් දේ තමයි මෙතන තියෙනවා පහුගිය මාසය ඇතුළත earnings මෙයාලා කොච්චර හොයලා තියෙනවද කියලා. ඉතින් සාමාන්‍ය මෙතනදී මේ අතර අගයක් තමයි ඔයාලට පෙන්වන්නේ. කියන්නේ $394ත් 6300ත් අතර ගාණක් තමයි මෙතන පෙන්වන්නේ. මේ සාමාන්‍යයෙන් YouTubersලා කියන විදිහට මේ මෙතන පෙන්වන අගයෙන් අතර මැද අගයක් තමයි තමන්ගේ earning එක වෙන්නේ. ඉතින් මෙහෙට ලං වෙන්නෙත් නැහැ, මෙච්චර ලොකු වෙන්නෙත් නැහැ, මෙච්චර අඩු වෙන්නෙත් නැහැ. මේකේ මැද අගයක් වගේ තමයි ගොඩක් වෙලාවට YouTubersලාට එන ආදායම විදියට සලකන්නේ. ඉතින් අනිත් දේ තමයි මේකේ තව බලන්න පුළුවන් අවුරුද්දට මෙයාලා අවුරුද්දක් ඇතුළත කොච්චර අතර අගයක් කොයි වගේ අගයක් හොයනවද කියලා. අනිත් දේ තමයි එතනින් පහළට ගියාම දවසින් දවස මෙයාලා තාපු views ගානත් අපිට බලා ගන්න පුළුවන්. ඉතින් අද දවස් ඇතුළත මෙන්න මේ තියෙන views ගාන, දවසට වැඩි වුණ views ගාන, දවසට සාමාන්‍ය average කොච්චර views ඇවිල්ලාද කියලා වගේ දේවල් ගොඩක් දේවල් බලා ගන්න පුළුවන්. ඉතින් අපි බලමු දැන් චනුක්ස් බ්‍රෝ ගේ කොහොමද තියෙන්නේ කියලා. එයාගේ channel එකේ videos ගාන සහ ඊට අමතරව කොච්චර ගානක් උපයනවද කියලා. ඉතින් මේකෙදි බලා ගන්න පුළුවන් චනුක්ස් ප්‍රෝ ගේ වීඩියෝස් 999ක් අප්ලෝඩ් කරලා ඉතින් තව එකයි 1000කට තියෙන්නේ. ඒ වගේම තමයි channel එක ක්‍රියේට් කරලා තියෙන්නේ 2008 දී.
ගොඩක් කියලා මෙතන channel එකක් create කරලා සමහරට videos upload කරන්න පටන් ගත්තේ පස්සේ වෙන්නත් පුළුවන්. subscribers ලා ගානත් පෙන්නනවා. ඊළඟට මෙතනදී ඔයාලට බලන්න පුළුවන් වස්තිලට වඩා පොඩ්ඩක් පටන් ගන්න ගාන වැඩි සහ අතර අනිත් අගේ වස්තිලාගේ 6.0 ගානක් තිබුණා. ඉතින් මෙයාගේ 11.3ක් තියෙනවා. ඉතින් චනුක්ස් බ්‍රෝට ඊට වඩා YouTube වලින් ආදායමක් අනිවාර්යෙන් එන්න ඕනේ. හේතුව තමයි එකක් තමයි චනුක්ස් බ්‍රෝ ගොඩක් කියලාට ටෙක් ගැන කරන නිසා ඒ පැත්තෙන් ඇඩ්වර්ටයිස්මන්ට් කරන අයට කරන වැඩි ඇඩ්වර්ටයිසර්ස්ලා දාන වැඩි ඇඩ්වර්ටයිස්මන්ට්. ඉතින් ඒ නිසා ආදායම කොහොමත් වැඩි. ඉතින් ඒ වගේම තමයි චනුක්ස් බ්‍රෝගේ views සාමාන්‍යයෙන් දවසකට 80000ක් 70000ක් වගේ තියෙනවා. ඉතින් වස්තිලාගේ තියෙන්නේ 40000ක් වගේ ගානක්. ඉතින් වස්තිලාට වඩා දෙගුණයක් විතර වැඩි. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මේ වගේ. ඉතින් සබ්ස්ක්‍රයිබර්ස්ලා ගාන වැඩි වුණාට ඉතින් views ගාන සහ අදාළ content එක අනුව earnings වෙනස් වෙනවා. ඉතින් ඔයාලට මෙන්න මේ වගේ තමයි බලා ගන්න තියෙන්නේ කොහොමද channel එක earnings. ඉතින් අද කතා කරේ socialblade.com ගැන. ඉතින් ඔයාලටත් පුළුවන් ඕනම channel එකක් ගැන බලන්න. ඉතින් කරන්න තියෙන channel එකේ link කරගෙන මෙතන paste කරන එක විතරයි. හොඳයි. අප මතක් කරන්න මගේ channel එක subscribe කරලා නැත්නම් YouTube එකේ අර්ෂුණ ගිහන් කියලා search කරලා channel එක subscribe කරන්න අමතක කරන්නත් එපා. ඊමණි ගැන ගොඩක් videos තියෙනවා ඔයාලට බලන්න පුළුවන්. ඉතින් අපි තව වීඩියෝ එකකදී ඉස්සරහට කතා කරමු.